හලෝ යාළුවනේ, සුබ දවසක් ඔයාලට. අද මම වීඩියෝ එකක් කරන්න හිතුවා සිල්වර් ෆර්න් ආයතනය තුලින් අලුතෙන්ම නිව්සීලන්ත වලට ආනයනය කරන ලැබූ Mazda Demio 2013 Sky Active වාහන සම්බන්ධයෙන් පොඩි විශේෂ වීඩියෝ එකක් කරන්න. ඔයාලා දන්නවද මේ රථයට Sky Active කියන්නේ ඇයි කියලා? Spirit Advanced Technology for Efficiency and Driving Fun. ඇත්තටම යාළුවේ මෙම ඩිමියෝ රථය සාමාන්‍යයෙන් පෙට්‍රල් ලීටරයකට සාමාන්‍යයෙන් කිලෝමීටර් 25ක් 30ක් අතර ප්‍රමාණයක් ධාවනය කර හැකි වෙනවා. ඇත්තටම ඒක හරියට ගත්තොත් හයිබ්‍රිඩ් වෙහිකල් එකක් වගේ. මෙම ඩිමියෝ රථය 2013 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. දැනට ධාවනය කරලා තියෙන්නේ 18588ක් තමයි කිලෝමීටර්ස්. ඒ කියන්නේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව තව අවුරුදු 7-8ක්, ඒ කියන්නේ කිසිම රිපෙයාර් එකක් නැතුව මෙම වාහනේ පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ යාළුවෝ ඔයාලා නව ශ්‍රී ඉන්න අය දන්නවනේ වාහන රිපෙයාර් කරන්න ගියාම කොච්චර මුදලක් යට වෙනවද කියලා. ඉතින් මේ වාහනේ නම් ඒ සම්බන්ධයෙන් ඔයාලට කිසිම දෙයකට බය වෙන්න ඕනි වෙන්නේ නැහැ. අපි මේ වාහනේට අවුරුද්දක ඔෆ් එක අරන් තියෙනවා. ඒ වගේම මාස 6ක රෙජිස්ට්‍රේෂන් එකක් තියෙනවා. ඔයාලට තියෙන්නේ ඔයාලගේ නමට වාහනේ ට්‍රාන්ස්ෆර් කරගෙන වාහනේ අරන් යන එක තමයි. ඇත්තටම යාළුවේ මේ වාහනේ හැච්බැක් කාර් එකක් වුණාට මේකේ හොඳට ට්‍රංක් එක, ඒ කියන්නේ ඩිකි එක හොඳට විශාල බඩු ප්‍රමාණයක් දාන් යන්න පුළුවන් විදිහට පිහිටලා තියෙනවා. ඒ වගේම තමයි මේ කාර් එකේ ලෙග් ස්පේස් එක හොඳට ලොකු ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ලොකු එක්කෙනෙකුට වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව පහසුවෙන් වාඩි වෙලා යන්න පුළුවන්. අපි බලමුකෝ ඇතුළට ගිහිල්ලා. මේ වාහනය නව ශ්‍රී ලන්තය තුළ පාවිච්චි කරලා නැහැ. අලුතින්ම තමයි ඉම්පෝට් කරලා තියෙන්නේ. අපි කාර් එකේ ඇතුළ බලමුකෝ. ඩ්‍රයිවිං සීට් එක එහෙම. මේකේ මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක්, ස්මාර්ට් කී එකක් තියෙනවා. ඉතින් යාළුවේ ඔයාලා හේස්ටින්ග්ස් වල හැව්ලොක් නෝත් වලට හරි නේපියර් වලට ආවොත් මේ වාහනය පරීක්ෂා කරලා බලන්න පුළුවන්. අපි මේ වාහනයට මිල සඳහන් කරලා තියෙන්නේ නිව්සීලන්ත ඩොලර්ස් 11200ක්. හැබැයි ඔයාට ෆයිනෑන්ස් පහසුකම් අපිට සලසලා දෙන්න පුළුවන්. එතකොට ඔයාට සාමාන්‍ය සුමානයකට ගෙවන්න වෙන්නේ සාමාන්‍ය නිව්සීලන්ත ඩොලර්ස් 65ක් විතර තමයි. ඒක ඉතින් වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එකත් එක්ක. අපි මේ වාහනය හෝක්ස් බේ වලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඇවිල්ලා වාහනය හොඳද කියලා බලලා ටෙස්ට් ඩ්‍රයිව් එකක් එහෙම ගිහිල්ලා ඔයාලට කැමති නම් මේ වාහනය මිලදී ගන්න. ඔයාලට පුළුවන් අපිට කතා කරන්න, ඒ වගේම ඊමේල් කරන්න. ඒ වගේම තමයි යාළුවේ ඔබට මාස 3ක වොරන්ටි එකකුත් මේ වාහනය සම්බන්ධයෙන් අපි ලබා දෙනවා. ඉතින් යාළුවේ මම විශ්වාස කරනවා අපේ ආයතනය තුළින් ආනයනය කර ලැබූ මෙම ඩිමියෝ 2013 Sky Active වාහනය සම්බන්ධයෙන් සියලු විස්තර ඔබට ඉදිරිපත් කරන්න ඇති කියලා. එහෙනම් අදට සමුගන්නම්. ආයුබෝවන්.